කොහොමද ඔයාලට හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ඉතින් මේ දවස්වල ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි අපි ගාව තියෙන ෆන්ඩ්ස් ක්‍රිප්ටෝකරන්සි හරි ස්ටේබල් කොයින්ස් හරි ආරක්ෂා කරගන්නේ කොහොමද කියලා. නැත්නම් අපි ළඟ තියෙන ක්‍රිප්ටෝකරන්සි ආරක්ෂාකාරීව ලොස් වෙන්නේ නැතුව අපි කොහොමද සේව් කරලා තියාගන්නේ කියන එක මේ දවස්වල ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක්. විශේෂයෙන් මේ FTX එක්ස්චේන්ජ් එකේ ආපු ප්‍රශ්නෙත් එක්ක. මොකද FTX එක්ස්චේන්ජ් එක කියන්නේ ලෝකේ තියෙන දෙවෙනිට විශාලතම එක්ස්චේන්ජ් එක බයිනන්ස් එකට පස්සේ. ඉතින් ඒක දැන් බංකොලොත් වෙලා තියෙනවා. ඉතින් ඒකේ ෆන්ඩ්ස් දැන් එළියට ගන්න බෑ. ක්‍රිප්ටෝ සමහර අය ඩොලර් මිලියන ගණන් තිබුණ අයටත් දැන් ෆන්ඩ්ස් එළියට ගන්න බෑ. ඒක නිසා මේක ලොකු ප්‍රශ්නයක්. තමන් ගාව තියෙන ක්‍රිප්ටෝ කරන්සි කොහෙද තියාගන්නේ කියන එක. ඉතින් අපිට මේ හાર્ඩ්වෙයාර් වොලට් එකක් ඒකට පාවිච්චි කරන්න පුළුවන්. විශේෂයෙන්ම ගොඩක් ප්‍රසිද්ධ ඒවා තමයි ලෙජර් නැනෝ වගේ ඒවා. හැබැයි මේ වගේ තියෙන ප්‍රශ්නේ තමයි මේවා ගොඩක් ගණක් වෙනවා. දැන් ඩොලර් එක වැඩි වීමත් එක්ක ලංකාවේ අපිට කොහොමද රුපියල් 60000 70000 නැත්නම් ගොඩක් වෙලාවට ලක්ෂයට ආසන්න වෙනවා. අනිත් එක තමයි මේවා ලංකාවට ගෙන්න ගන්නකොට ගොඩක් කල් යනවා. සමහර වෙලාවට මාසයක් දෙකක් වුණත් යනවා. ඉතින් මේ වෙලාවේ මේ එක එක්ස්චේන්ජ් එකක්වත් දැන් හරියට විශ්වාස කරන්න බෑ. විශේෂයෙන් බයිනන්ස් එක වුණත් කොයි වෙලේ මේවා අපේ ෆන්ඩ්ස් ෆ්‍රීස් කරයිද දන්නේ නැහැ. මොකද මේ ප්‍රසිද්ධ කියමනක් තියෙනවා not your keys not your crypto කියලා. ඒ කියන්නේ ඔයාගේ වොලට් එකට අදාළ keys ඔයා ගාව නැත්නම් ඒ ක්‍රිප්ටෝ ඔයාගේ කියලා සලකන්න බෑ කියලා. ඒක නිසා අද වීඩියෝ එක අපි බලමු ඔයා ගාව තියෙන ක්‍රිප්ටෝ කොහොමද ආරක්ෂාකාරීව තියාගන්න කියලා. ඉතින් ඒකට හොඳම ක්‍රමය තමයි ඇත්තටම මේ metamask එකක් පාවිච්චි කරන එක. ඉතින් මම අද වීඩියෝ එකේ පෙන්නන්නම් කොහොමද ඔයා metamask එකක් ඔයාගේ browser එකට install කරගන්නේ, කොහොමද ඒක අපි setup කරගන්නේ. ඒ වගේම metamask එක අපිට ආරක්ෂාකාරීව තියාගන්න අපි අනුගමනය කරන්න ඕනේ පොඩි steps ටිකකුත් මම අද වීඩියෝ එකේදී කියන්නම්. ඉතින් ඔයා ගාව තියෙන funds මොන හරි exchange එක මොන හරි ප්‍රශ්නයක් වෙනවා නම් මුලින්ම එකපාර කරන්න පුළුවන් දෙයක් තමයි ටක් ගාලා මේ metamask එකට අපිට withdraw කරන්න පුළුවන්. ඒ නිසා මේක ගොඩක් වාසි. ඒ වගේ මේක සම්පූර්ණයෙන් free. ඒ වගේ මේ සම්පූර්ණයෙන් මේ wallet එකේ අයිතිය තියෙන ඔයාට. මොකද මේ keys වෙන ගාවටත් යන්නේ නැහැ. මේ private keys secret base private keys සේරම ඔයා ගාව තියෙන්නේ. ඔයා ලෝකෙ කොහේ හිටියත් මේ secret key එක හරි private key එක හරි වලට මතක නම් මේ wallet එකට ඔයාලා access වෙලා මේ wallet එකට ගිහිල්ලා ඕන තැනකට funds withdraw කරගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. අපි යමු වීඩියෝ එකට. මේ metamask එක කියන්නේ Chrome browser එකේ තියෙන extension එකක් විදිහට අපිට use කරන්න පුළුවන්. metamask site එකක් තියෙනවා. ඒ site එකෙන් අපිට මේ extension එක download කරලා ඒක Chrome extension එකක් විදිහට තමයි use වෙන්නේ. ඉතින් ඔයා ඒක කෙලින්ම Google වලට ගිහිල්ලා metamask කියලා type කරන්න. ඊට පස්සේ මේ අනිවාර්යෙන් යන්න ඕනේ මේ metamask.io කියන site එකට. ඒකට ගියාට පස්සේ ඔයාලට පේනවා මෙතන කෙලින් මේ site එකට එනවා. වෙන එක site එකකටත් යන්න එපා. මෙන්න මේ URL එක තියෙන්න ඕනේ metamask.io කියන. ඊට පස්සේ download වලට ගියාට පස්සේ ඔයාලට පේනවා iOS download කරන්න පුළුවන්, Android download කරන්න පුළුවන්, නැත්නම් Chrome extension එකක් විදිහට download කරගන්න පුළුවන්. ගොඩක්ම මම පාවිච්චි කරන්නේ මේ Chrome extension එකක් විදිහට. ඒක මේ Chrome extension එක විදිහට අපිට download කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන install metamask for Chrome කියලා ක්ලික් කරන්න පුළුවන් ඒක. ඊට පස්සේ add to Chrome ගිහිල්ලා metamask එක අපි add කරමු. add extension. හරි. Chrome එකට metamask එක මගේ download වුණා. ඊට පස්සේ මෙතන get started කියලා වැටෙනවා. ඒක ක්ලික් කරන්න. මේක හරිම ලේසි right. මේක විනාඩි 5 විතර හදාගන්න පුළුවන්. හැබැයි මේක ලොකු step එකක් ඔයාගේ crypto journey එකේ. මොකද ඔයා හිතනකො දැන් Binance එක අපිට ආරංචියක් එනවා funds freeze කරන්න යනවා කියලා. ආයේ මේ hardware wallet හොයලා ඉන්න ඕනේ නැහැ. වෙන company එක නැත්නම් වෙන exchange එක wallet එකකට දාන්න ඕනෙත් නැහැ. කෙලින්ම metamask එකට store කරලා තියාගන්න පුළුවන්. අමත් පුද්ගලයෙක් ගොඩක් coins metamask එකේ තියාගෙන විශේෂයෙන් මේ DeFi එකේ අපි මම invest කරන ගොඩක් passive income එන ඒවා. එතකොට ඒවට එහෙම ගොඩක් මම කනෙක්ට් කරලා තියෙන මේ metamask එක. ඒ නිසා මේක හරිම පහසු එකක්. අනිවාර්යයෙන් metamask එකක් ඔයා හදාගෙන තියාගන්න. මේක කොයි වෙලේ හරි ඔයාට අවශ්‍ය වෙනවා. හරි. ඊට පස්සේ මෙතන agree කියලා ක්ලික් කරන්න. හරි. මෙන්න මෙතන වැදගත්. මෙතන මේ metamask එකේ wallet එකකට ඔයා crypto වල කාලයක් හිටපු එකෙන් නම් දන්නවා. ඕනෑම wallet එකක මේ secret phrase එකක් තියෙනවා. secret phrase එකේ වචන 12ක් හරි 24ක් හරි 14ක් හරි වචන ගානක secret phrase එකක්. ඒ වචන පිළිවෙල තමයි එන්නේ. ඒතර මේ වචන පිළිවෙලට phrase එක ඔයා ගාව තියෙනවා නම් ඕන වෙලාවකට මේ phrase එකට අදාළ wallet එක වෙන ඕනම තැනකට import කරන්න පුළුවන්. ඒක තමයි මෙතන අහන්නේ. ඔයා ගාව secret phrase එකක් තියෙනවා නම් කලින් metamask එක secret phrase එකක් තියෙනවා. මේක එතන කෙලින්ම මේ metamask එකේ secret phrase එක දාලා ඒ wallet එක කෙලින්ම මෙතන ඇදලා ගන්න පුළුවන්. ඔයාලා මෙතන පේනවා import your existing wallet using the secret recovery phrase right. ඉතින් මෙහෙම එකක් තියෙනවා නම් ඔයාලට කෙලින්ම එන්න පුළුවන්. නමුත් අද වීඩියෝ එක බලන ඔයාලට ඕනේ අලුතෙන් metamask එකක් හදන්නනේ. ඒ නිසා අනිවාර්යෙන්ම යන්න මෙතන create wallet ගාවට. හරි. ඊට පස්සේ ඔයාලට password එකක් දෙන්න තියෙනවා. confirm password කරන්න තියෙනවා.
අනිවාර්යයෙන් මතක තියාගන්න මේක මේ secret phrase එකවත් මේ recovery phrase එකවත් එහෙම එකක් නෙවෙයි නිකන් normal මේකට enter වෙන්න use කරන password එක තමයි මේක. ඒකට මම password එකක් දෙන්නම්. හරි ඊට පස්සේ create කියන එක click කරන්න. ඊට පස්සේ පොඩි වීඩියෝ එකක් යනවා මෙයාලගේ ඒක කැමති නම් බලන්න නැත්නම් අපි next කරන්න පුළුවන් මම ඒවා කියන්න. මෙන්න මේක තමයි වැදගත්ම point එක මේ metamask එක හදා ගන්නකොට. මෙන්න මෙතෙන් ඔයාලට පේනවා මේ secret recovery phrase එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඔයා අනිවාර්යෙන් මේ secret recovery phrase එක කොහේ හරි save කරලා තියාගන්න ඕනේ. ඔයා crypto ගොඩක් මේ metamask එකේ store කරලා තියාගන්න බලාපොරොත්තු වෙනවා නම් මේ metamask එකේ wallet එක ගොඩක් වාර වටිනවා. ඒ නිසා මේ secret phrase එක කිසිම වෙලාවක ඔයා phone එකේවත් computer එකේවත් digital විදිහට soft copy එකක් විදිහට තියාගන්න එපා. මොකද කොයි වෙලේ හරි hack වෙන්න පුළුවන්. ඒ නිසා ගොඩක් මේක කරන්න කියලා කියන්නේ මම උනත් කරන්නේ පොතක පෑනින් අතින් ලියලා ඒක වෙනම ගොඩක් ආරක්ෂාකාරී තැනක ලියලා තියෙනවා. කවදාවත් ෆෝන් එකේවත් ලැප් එකේවත් තියන්න එපා. මොකද අපි ෆෝන් එක නැති වුණොත් ලැප් එක නැති වුණොත් නැත්නම් මොනවා හරි අපි රිපෙයාර් එකකට ෆෝන් එකයි ලැප් එක හරි අරන් ගියොත් එතනින් ඒවා මොනවා හරි මිස්ප්ලේස් වුණොත් එහෙම අපිට මේවා ෆන්ඩ්ස් අපි නැති වෙන්න පුළුවන්. මම කලින් කියවා වගේ not your keys not your crypto. keys කියන්නේ මේ secret phrase එක නැත්නම් private key එක. ඒක ඔයා ගාව නැත්තම් ඔයාගේ ක්‍රිප්ටෝ ඔයා ගාව නෑ වගේ තමයි සලකන්න වෙන්නේ. මොකද ඔයාගේ keys නැත්නම් private phrase එක මේ secret phrase එක තියෙන ඕන කෙනෙක්ට ඔයාගේ ක්‍රිප්ටෝස් විනාඩි 2-3ක් ඇතුළත වෙන wallet එකට withdraw කරන්න පුළුවන්. හරි. මෙතන ඔයාට දැන් ඕනනම් මේ secret phrase එක බලා ගන්න පුළුවන්. නැත්නම් මේ remind me later ගියොත් එහෙම පස්සේ වට මේ secret phrase එක Chrome extension එකේ metamask wallet එකේ පස්සේ බලාගෙන පස්සේ ලියා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට දැන් මෙතන click කරොත් මේක secret phrase එක පේනවා. මම දැන් වීඩියෝ එකේ ඒක කරන්න යන්නේ නැහැ. මම remind me later කියනවා. හරි ඊට පස්සේ කෙලින්ම වගේ metamask එක හැදෙනවා. ඔයාලට පේනවා මෙතන ethereum තමයි මගේ දැන් main wallet එක ඇවිල්ලා තියෙන ethereum wallet එකේ ethereum exchange එකේ. නැත්නම් ethereum main net එක මේ තියෙනවා. ඔයාලට පේනවද ethereum main net කියලා. මෙහෙමයි. දැන් central exchange වගේ නෙවෙයි දැන් Binance එකේ වගේ නෙවෙයි මේ metamask එකේ මේ එක wallet එක ඇතුළේ නැත්නම් මේ එක දැන් හිතන්නකෝ මේක purse එකක් කියලා මේ purse එකේ වෙන වෙන compartment තියෙනවා ethereum වලට වෙන compartment එකක් Binance exchange එකට වෙන compartment එකක් phantom network එකට වෙන compartment එකක් ඒතර avalanche network එකට වෙන compartment එකක් ඒ වගේ මේ purse එක ඇතුලේ මේ wallet එක ඇතුලේ බෙදලා තියෙන්නේ දැනට මේ metamask එකෙන් මම පටන් ගන්නකොට මේ purse එකේ නැත්නම් මේ wallet එකේ මට තියෙන්නේ ethereum mainnet compartment එක විතරයි හැබැයි මට මේකට network add කරගන්න වෙනවා අනිවාර්යයෙන්ම මොකද ethereum විතරක් නෙවෙයි මම coins මේවා කරන්නේ BNB එතකොට AVAX ඔය වගේ වෙන networks වල තියෙනව ගොඩක් මේකට දානවනේ. ඒතර මේ network සේරම අපි මේකට දාගන්න ඕනේ. ඉස්සරහ මේක හරි අමාරුයි දාන්න මේක manually දාන්න ඕනේ. හැබැයි දැන් මේකේ update එකක් ඇවිල්ලා තියෙනවා. මේක මෙයාලගේම system එකකින් අපිට ඒක approve කරගන්න පුළුවන්. මෙතන add network ගියාට පස්සේ ඔයාලට පේනවා ඔයාලට ඕන network එක මෙතන දාගන්න පුළුවන්. දැන් බලන්න BNB නැත්නම් Binance Smart Chain එකේ mainnet එක දාගන්න පුළුවන් add කියලා කියාට පස්සේ කෙලින් මෙතන approve කරන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ approve network added successful කියලා ආවා. ඊට පස්සේ බලන්න දැන් main මෙතන ගියාට පස්සේ මේ ethereum එකක් තියෙනවා BNB එකක් තියෙනවා. තව network අපි දාගමු avalanche එක දාගමු. ඊට පස්සේ අපි තව දාමු common එකක් මේ polygon එක දාගමු. comment section එකේ මොන හරි ප්‍රශ්න තියෙනවා ඔයාලා දාන්න මම මේක follow up video එකක් කරන්නම් phantom එකක් දාගමු අපි හරි දැන් මෙතන ගියට පස්සේ ඔයාලට පේනවා මේ network එකම අපිට අග්ගාලා add කරා හැබැයි දැන් මේක ඔයාලට හිතන්නකෝ Binance එකට switch වෙන්න ඕනේ කියලා කියලා මේ BNB smart chain එක උඩ click කරලා ඒකට switch වෙන්න පුළුවන් හිතන්නකෝ දැන් Binance එකේ හරි KuCoin එකේ හරි වෙන ඕනෑම exchange එකක තියෙන coins දැන් උදාහරණ ගමු මේ BNB coin අපිට මේකට withdraw කරන්න ඕන නැත්නම් මේක deposit කරන්න ඕන නම් මෙතන wallet address එක මේ තියෙනවා මෙන්න මේ wallet address එක උඩ මෙහෙම click කරාම කෙලින්ම copy වෙනවා ඊට පස්සේ මේ address එක Binance එකේ withdraw එකට ගිහිල්ලා withdraw address එක විදිහට මේ address එක දැම්මාම මේකට funds එනවා normal විදිහට withdraw කරන්න පුළුවන් හැබැයි ඔයා හිතන්නකෝ මේකට අපි ethereum withdraw කරන්න ඕනේ කියලා ethereum withdraw කරනකොට Binance එකෙන් කෙලින් මෙතන තෝරන්න ඕනේ ethereum mainnet එක. ethereum එක select කරලා ඒ address එක තමයි copy කරගන්න ඕනේ. ඒ address එක copy කරලා Binance එකේ මේ address එක paste කරලා මේක deposit කරගන්න පුළුවන්. හිතන්නකෝ ඔයාට මේ avalanche and AVAX deposit කරන්න බෑනේ අපිට මේ BNB smart chain එකේ. ඒතකොට අපි avalanche network එක select කරලා
ඊට පස්සේ ඒ ඇඩ්‍රස් එක කොපි කරලා ඒක තමයි පේස්ට් කරන්නේ අර අපි විත්ඩ්‍රෝ එක නැත්නම් අපි කොයින් මේකට දාන එක්ස්චේන්ජ් එකට මේ ඩිපොසිට් ඇඩ්‍රස් එක විදිහට දාන්නේ. මම හිතනවා ඔයාලට ඒක තේරෙන්නේ නැති කියලා. මම ටටක් ගාලා කියන්න යනවා. ගොඩක් කියන්න දේවල් තියෙන නිසා මොනවා හරි ප්‍රශ්න තිබ්බොත් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒවට මම උත්තර දෙන්නම්. නැත්නම් වීඩියෝ එකක් හරි කරන්නම් ඒ සම්බන්ධව. හරි. එතකොට දැන් මේක අපි මේ මෙතන Chrome extension එකක් විදිහට ඇඩ් කරන්න මෙතන ගිහිල්ලා මේක පින් කරගන්න පුළුවන් උඩටයි metamask එක. දැන් මෙතන අපිට දැන් මේ metamask එකේ තියෙන funds අපිට ඕන wallet එක ටක් ගාලා යවා ගන්න පුළුවන්. දැන් අපි ආපහු තෝරමුකෝ BNB එක. right? එතකොට මෙතන මේ send කියලා තියෙනව නේද? ඒ send කියන එක ක්ලික් කරලා පස්සේ ඔයාලට පේනවා මේ යවන්න ඕන ඇඩ්‍රස් එක. හිතන්න Binance එකේ මොන හරි ඇඩ්‍රස් එකකට ඔයාලට යවන්න ඕන නම් ක්‍රිප්ටෝ ඒ ඇඩ්‍රස් එක මෙතන කොපි කරා නම් හරි. ඒ ඇඩ්‍රස් එක මෙතන පේස්ට් කරා නම් හරි මෙහෙම. ඊට පස්සේ ඇඩ්‍රස් එක පේස්ට් කරලා කෙලින්ම ඔයාලට ඕන ප්‍රමාණය තෝරලා කෙලින්ම send කරන්න තියෙන්නේ. හරිම ලේසියි කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හරි. ඊට පස්සේ ඔයාලා කරන්න ඕන අනෙක් වැදගත්ම එකක් තමයි DeFi එකේදී නැත්නම් අපි Web3 වගේ concepts වලදී අනිවාර්යෙන් මේ metamask එකක් අපිට use කරන්න වෙනවා. එතෙන්දී අපි metamask එක විවිධ sites වලට connect කරනවා. හිතන්නකෝ අපි මේ connect කරලා තියෙන site එක මොන හරි වෙලාව hack වුණොත් එimhe අපේ metamask එකේ details උත් එතෙන්ට යන්න පුළුවන්. ඉතින් අපි සාමාන්‍යයෙන් මම practice කරන දෙයක් තමයි metamask එකේ මොන හරි වැඩක් කරගත්තට පස්සේ ඒ metamask එකේ අදාළ site එකෙන් මම අයින් කරනවා. ඒකට මෙන්න මෙහෙම කරන්න පුළුවන් මේ dot තුනක් තියෙන මෙතන click කරලා connected site කියලා තියෙන්නේ. මෙන්න මේ click කරලා පස්සේ දැන් නම් connected site නෑ මොකද මම අලුතෙන්ම හදාගත්ත account එක නිසා මෙතන connected sites තිබුණොත් මම ඒව සේරම disconnect කරලා තමයි metamask එකේ වැඩක් කරගත්තට කෙලින්ම disconnect කරනවා. ඊට පස්සේ අනෙක් වැදගත්ම එක තමයි මෙතන මෙන්න මේ රවුමක් තියෙන එතන click කරලා මේ account එක මම lock කරනවා. මගේ වැඩේ ඉවර නම්. මේක account එක open එකේ තියලා මම browser එක close කරන්නේ නැහැ. account එක lock කරාට පස්සේ අපිට හිතන්න මේකෙන් අපි අයින් වුණායි කියලා. ඊට පස්සේ දැන් මට ඕන වෙලාවක metamask එකට යන්න පුළුවන්. මේ metamask icon එක උඩ click කරාට පස්සේ ඒතර password එක ඉල්ලනවා. password එක මම දුන්න password එක මෙතන දෙනවා. unlock කරාම කෙලින්ම my metamask එක unlock වෙනවා. හරි. එතන මෙතනින් අර විදිහටම අර ප්‍රධාන කලින් මම බැලුවේ අර මේ ලොකු window එක මේ wallet එක දැන් මේක බලන්න මේ Chrome extension එකක් විතර තියෙන නිසා මේ වගේ තමයි wallet එක පෙන්වන්නේ. අනිත් වැදගත්ම එක මේකට අපිට ඕන token එකක් add කරන්න පුළුවන්. දැන් හිතන්න අපි Binance එකේ මේකට BNB නෙවෙයි USDT withdraw කරන්න ඕනේ කියලා stable coin. එතකොට දැන් මේකට withdraw කරොත් මෙතන පෙන්වන්නේ නැහැ. මොකද මේ wallet එකට මම මේ token එක කලින් add කරලා තියන්න ඕනේ. දැන් මෙතන බලන්න මේ import token කියලා තියෙන. මෙතන ගියාට පස්සේ ඔයාට මේ token address එක මේකට add කරන්න පුළුවන්. ඒකට අපි කරන්න ඕන දෙයක් තමයි යන්න ඕනේ coin market cap එකට. coin market cap එකට ගිහිල්ලා අපිට අවශ්‍ය coin එක search කරන්න පුළුවන්. USDT නම් tether USDT select කරලා ඒකේ address එක copy කරගන්න ඕනේ. ඒකේ address එක copy කරන මෙන්න මෙතන more කියලා තියෙනවා. එතන ගිහිල්ලා දැන් Binance Smart Chain එකටනේ අපි මේ tether එක add කරන්නේ. මොකද අපි Binance එකෙන් මේ USDT withdraw කරන්න යන්නේ. එතකොට මෙන්න මේ address එක මෙතනම copy කරගන්න. copy කරගෙන metamask එකට ගිහිල්ලා මේ import token ගිහිල්ලා token address එකට අරක දාගන්නවා. එතකොට දාගන්නකොටම token symbol එකයි මේ token decimal ගානයි වැටෙනවා. ඒවා මුකුත් අල්ලන්න යන්න පස්සේ token symbol එක USDT වැඩිලා තියෙනවා. එතකොට කෙලිම add custom token ගියාට පස්සේ වෙන්න මේ token එක වෙන්නනවා. ඒක import token කරාට පස්සේ ඔයාලට පේනවා BNB එකයි USDT දෙකම තියෙනවා. හිතන්නකෝ ඔයාලට මේක Dogecoin එක වට add කරගන්න ඕන නම් කෙලින් මෙතෙන් Dogecoin එක select කරා. ඊට පස්සේ BNB Smart Chain එක යටතේ මේ Dogecoin එකේ contract address එක copy කරගත්තා. ඊට පස්සේ metamask එකට ගිහිල්ලා මේ import token කියන select කරලා token address එකට එතන අපේ මේ address එක paste කරාට පස්සේ මේ Doge කියලා එකේ symbol එකක් පෙන්නනවා. add custom token. ඊට පස්සේ බලන්න Dogecoin එකත් මේකට add වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට හරි සරල විදිහට අපිට metamask එකක් create කරගෙන මේකට අපිට funds withdraw කරලා buy නැතුව withdraw කරලා තියාගන්න පුළුවන්. අපි hardware wallet එකක් ගන්නකම්. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම තමයි channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරගන්න. මොන හරි ඔයාලට කරන්න ඕනේ videos තියෙනවා නම් අනිවාර්යෙන්ම comment section එකේ දාන්න. හරි එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක්.